ආ ලොකු අයියේ, මගේ රැවුල පොඩ්ඩක් අඩු කරගන්න කියලා ආවේ. ඈ? ආ ඔතනින් ඉඳ ගන්නකෝ බලන්න. හොඳට පෙන දාන්න සබන් ටිකක් ගාලා ටිකක් ඉඳලා එහෙම කපමු ඈ. A few moments later. ඒක නෙවෙයි බා කරුණේ. තමුසේ මගේ රැවුලේ සබන් ගාලා පැය භාගයක් විතර වෙනවා. තමුසේ මේක කපන්නේ නැද්ද කියනවකෝ? <laughs> නෑ මං මේ සබනුත් ගාලා මෙතෙන්ට වෙලා ඉඳගෙන හිටියේ රැවුල වැවෙනකන් කියලා ටිකක්. <laughs> අඩෝ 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 මේ බාවරා. උඹ කියන්නේ මගේ රැවුල නෑ කියලා? <laughs> ඒ ඒ ඒ ඇයි උඹ හිනා වෙන්නේ ඈ? ගලවනවා බලපේ කලිසම ඔළුවෙන්. යකෝ මේක කිරිමයිලක්වත් නැති පොඩි උන් එනවා මෙතන රැවුල් කපන්න. යන්න යන්න මෙතනින්. ආ මෙතන රැවුල් කපන්න. 有人。